සියලු දෙනාටම අයිබෝවන්. ඔයාලා එකතු වෙන්නේ Java lesson series එකේ 20 වෙනි වීඩියෝ එකත් එක්ක. කලින් දවස් කිහිපෙම මම වීඩියෝස් එක දිගට අරගෙන ආවා. මොකද ඒ දවස් ටිකෙන් මම ගෙදර හිටපු හින්දා මට එච්චර ලොකු වැඩක් තිබ්බේ නෑ. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද NetBeans download කරන්නේ, වගේම කොහොමද NetBeans install කරන්නේ කියලා. NetBeans කියන්නේ IDE එකක්. IDE එකක් කියන්නේ integrated development environment එකක්. ඉතින් මම ඒ ගැන ඔයාලට මුළු වීඩියෝස් වලින් කියලා දුන්නා. මේ තියෙන්නේ මම NetBeans වලින් හදපු application කිහිපයක් තියෙනවා. මේ තියෙන එකක් මේකේ මම මොකක් හරි සංඛ්‍යා දෙකක් දුන්නා. මේ සංඛ්‍යා දෙක එකතු කිරීම, අඩු කිරීම, ගුණ කිරීම මෙන්න මෙතනින් පෙන්නනවා. මම දැන් මේ දෙක එකතු කරාම මෙතනින් ආන්සර් එක පෙන්නන 35ක් කියලා. ඒ වගේම තව එකක් තියෙනවා මේ තියෙන අපි ඉලෙක්ට්‍රිසිටි බිල් එක ගණන් කරන්න හදපු සිම්පල් කැල්කියුලේටර් එකක්. ඉතින් මේකෙදි මුලින්ම දෙන්න ඕන කරන්ට් රීඩින් එක. ඒ වගේම මෙතනින් පාස් රීඩින් එක කියන්නේ කලින් තියෙන යුනිට් ගාන දීලා යුනිට් එකකට වැය වෙන මුදල දුන්නා. මෙතනින් ඩිස්ප්ලේ වෙනවා ඔයාලා මේ මාසේ වැය කළ තියෙන යුනිට්ස් ගාන. ඒ වගේම ඒ යුනිට්ස් ගානට ගෙවන්න ඕනේ මුදල කීයද කියලා. ඉතින් ඒ වගේම මේකට ඉතින් තව ඇඩ් වෙනවා ටැක්ස් වගේ දේවල්. ඉතින් ඒ වගේ දේවල් මම මේකට එකතු කරලා නැහැ. ඒ වගේම තව එකක් තියෙනවා මේ තියෙන්නේ කැල්කියුලේටර් එකක්. මේක සාමාන්‍ය කැල් එකක් වගේමයි. මේකෙත් ඉතින් අපිට සංඛ්‍යා දීලා ඒවා මේකේ එකතු කරගන්න පුළුවන්. එකතු කරන්න, අඩු කරන්න, ගුණ කරන්න, බෙදන්න මෙන්න මේ ඔපරේෂන්ස් කිහිපෙන් මේකේ සිදු කරන්න පුළුවන්. ඕකේ අපි දැන් බලමු කොහොමද NetBeans install කරන්න කියලා. මම මගේ පරිගණකේ කලින් NetBeans install කරලා තිබ්බේ. වගේම මම JDKත් install කරලා තිබ්බේ. ඉතින් මම ඒ ටික අයින් කරා ඔයගොල්ලන්ට කියලා දෙන්න ඕන හින්දා. ඉතින් මේකෙදි ඔයාලට ඔයාලගේ තියෙන JDK version එකට ගැලපෙන NetBeans version එක download කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඒක වැඩ කරන්නේ නැහැ සමහර වෙලාවට. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් JDK එක download කරගන්න NetBeans එකත් එක්කම. ඕකේ මම දැන් මගේ web browser එකේ type කරනවා JDK with NetBeans කියලා. ඊට පස්සේ මෙතන එනවා search list එක. ඊට පස්සේ මේ list එකෙන් මම යනවා මේ පළවෙනි link එකට. ඒ කියන්නේ Oracle website එකට යන්නේ. ඊට පස්සේ මෙතනින් පෙන්නනවා ඔයාලගේ තියෙන OS එක. ඒ වගේ මේ OS එකට ගැලපෙන JDK එකත් එක්ක තියෙන NetBeans IDE එක පෙන්නනවා මෙතනින්. ඉතින් ඔයාලට පුළුවන් මෙතන එක download කරගන්න. මෙතනින් accept දෙන්න මේ license එකට. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ Windows තියෙන 32 bit නම් මෙන්න මේක ඔයාලා download කරගන්න ඕනේ. මෙන්න මේ තියෙන MB 300 ගානක් තියෙන මෙන්න මේ JDK එක download කරගන්න ඕනේ. ඒව නැත්නම් ඔයාලගේ තියෙන Windows 64 bit version එක ගන්න ඔයාලා මෙන්න මේක download කරගන්න ඕනේ. NetBeans download කරගත්තට පස්සේ ඒක downloads වලට එනවා. ඊට පස්සේ මේක උඩ right click කරලා ඒක අපි install කරමු. ඒ වගේම මෙතන NetBeans තියෙන JDK එකත් එක්කම ඒ වගේම ඔයාලා පුළුවන් නම් install වෙද්දී ඉන්ටර්නෙට් එකට connect කරලා තියන්න. මොකද්ද මේකේ update එහෙම තිබ්බොත් ඒවා auto update වෙනවා මෙතනින්ම. මට NetBeans install කරන්න ගොඩක් වෙලා ගියා. ඒ වගේම ඔයාලා ඉන්ටර්නෙට් එකට connect කරලා තියන්න. එතකොට මේකේ updates එහෙම තියෙන ඒවා download වෙනවා. download වෙලා ඒවා install වෙනවා.